අපි අද අපි කියලා දෙන්න යන්නේ ඔයාලට WhatsApp එකෙන් ෆ්‍රී ගේම් ගහන හැටි. යන් එහෙනම් වීඩියෝ එකට. ඉස්සරහම අපි මේ ඉරි තුනට යනවා. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා see more කියලා. ඒක ඔබන්න ඕනි. ඊට පස්සේ ඒකේ තියෙනවා අපිට පේනවා ඇති ගේම් කියලා ඔප්ෂන් එක. ඒක අපි ක්ලික් කරගන්න ඕන. හරි, දැන් අපි ගේම් කියන එකට ගියා. දැන් අපි පල්ලෙහාට කරලා බලමු මොනවද මේකේ තියෙන ඒවා කියලා. අපේ රොබෝ කෙනෙකුත් ඉන්නවනේ. එයාත් ඉතින් එක එක ඒවා කියනවා වීඩියෝ එක අප්ලෝඩ් කරද්දි. දන්නවනේ එයාගේ හැටි. ඉස්සරවම කිව්වෙත් අපේ වයිෆ්. හරිද? ඒක චුට්ටක් ගණන් ගන්න එපා. පල්ලෙහාට කරලා බලමුකෝ. මේ රොබෝට මොනවද කියන්නත් ඕනේ වගේලු. හායි යාළුවනේ, මම තමයි HS SH robot. හරි, අපි දැන් පල්ලෙහාට කරලා බලමු. අපි සර්ච් බාර් එකේ මොනවා හරි සර්ච් කරලා බලමු. මේ වගේ තමා ගේම් තියෙන්නේ. සුපිරි ගේම් වගේක් තියෙන්නේ. අපි දැන් එහෙනම් සර්ච් බාර් එකේ කාර් කියලා ගහලා බලමු. කාර් ගේම් එකක්. අපි තෑගි දෙනවා කිව්වනේ. මෙතන ඉඳන් ඔයාලා කියන්නේ මෙතන හාත් කීයක් තියෙනවද කියලා හරියටම කියන කෙනාට තෑග්ග දෙනවා. සබ්ස්ක්‍රයිබ් කරගන්න. සබ්ස්ක්‍රයිබ්. අපි දැන් මේ කාර් ගේම් එක දාලා බලමු. අපේ චැනල් එකට ඔයාලා අලුත් කෙනෙක් නම් දැන්ම තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න කියලා අපි ආදරෙන් ඉල්ල ගන්නවා. මේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. තව යාළුවන්ට ෂෙයා කරන්න. මේක ෆ්‍රී දෙන ගේම් තියෙනවා. ගේම් තියෙනවා මේකේ 500ක් විතර. ආයේ Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ නෑ. මේක පේනව නේ ඔයාලට දැන් ලෝඩ් වෙනවා. 87ක් ලෝඩ් වුණා. 87යි 87යි යන්නේ. අපි වෙන ගේම් එකක් ප්ලේ කරලා බලමු. මම මෙතනින් වීඩියෝ එක නවත්තලා වෙන ගේම් එකක් දාගන්නම්. එතකන් ඔයාලා ඔහොමම බලාගෙන ඉන්න. හරි, ඔන්න අපි තියෙන අනිත් ගේම් එක. ඒක ටක් ගාලා යනවා. ඔන්න දැක්කනේ 99 100. ඇඩ් කරන එක දැම්මොත් ඔයාලට Play Store එකක් ගත්තා වගේම තමයි. ඒක ෂෝක් ක්‍රමයක්. අර WhatsApp එකට යනවා, YouTube එකට යනවා වගේ තමයි. ඒකත් ක්ලික් කරලා යන්න පුළුවන්. දැන් මේකේ තියෙන්නේ කොළ පාට එකට කොළ පාට බෝල සෙට් මෙතන හාත් කීයක් තියෙනවද කියලා කිව්වොත් අපි ඔයාලට තෑගි දෙනවා. ඒ වගේම ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් 100ක් ගැහුවොත් එයාලට තෑගි දෙනවා. පළවෙනි.